ඔයාලා මේ වෙද්දි ChatGPT එක යූස් කරනවා ඉතින් අනිවාර්යෙන්ම ගොඩක්ම දෙනා. ඉතින් මේ වීඩියෝ එකෙන් කරන්න කල්පනා කරේ අපිට ChatGPT වලින් කරගන්න පුළුවන් වැඩ කීපයක් ගැන. ඇත්තටම ගොඩාක් දේවල් තියෙනවා. අපි කීපයක් ගත්තොත් එහෙම අපි හිතමු ඔයා O level ඉවර වෙලා A level කරන්න ඉන්න ළමෙක් නම් ඔයාට පුළුවන් ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න. එහෙම නැත්නම් ඔයා IT වලට ගොඩක් කැමති නම් ඔයාට programming language එකක් Python වගේ programming language එකක් වලින් පටන් ගන්න පුළුවන් ඉගෙන ගන්න. එහෙම නැත්නම් ඔයා කැම්පස් යන ළමෙක් නම් ඔයාට අමතර ආදායමක් ලබා ගන්න පුළුවන් එක එක විදි ගැන මේකෙන් අහන්න පුළුවන්. ඉතින් අපි බලමු ඉස්සෙල්ලාම මේ කොහොමද අමතර ආදායමක් ලබා ගන්න මොනවද මෙයා කියන අපි මෙයා දෙන ලිස්ට් එක මොකක්ද කියලා බලමු. How to earn some extra money කියලා ගහමු බලන්න. එතකොට මේ කියන දේ ෆ්‍රීලාන්සින් ගැන කියනවා online tutoring rent කරන්න පුළුවන්ලු become a driver delivery person sell products online so එතකොට අපි මුලින් ඉඳලා පොඩ්ඩක් ගියොත් එහෙම මේ ෆ්‍රීලාන්සින් ගැන කියනවා ෆ්‍රීලාන්සින් එතකොට මම නම් ඇත්තටම මේකේ ගොඩක්ම මේ Upwork කියන එක නම් ස්කෑම්ස් වැඩි 5 එක ගොඩක් හොඳයි කියලා හිතනවා. ෆ්‍රීලාන්ස් එකත් මං හිතන්නේ හොඳයි Upwork එකට වඩා ඇත්තටම. ඉතින් මේ 5 එක ගැන කතා කරොත් එහෙම ඔයා මේ 5 එකේ මොනවා හරි පටන් ගන්න නම් ඔයා ගිග් එකක් පටන් ගන්න ඕනේ. ඇත්තටම මේ තියෙන්නේ මගේ 5 එක. මම මේ දවස්වල නම් මේ දවස්වල කියන්නේ මාස ගානක ඉඳලා එහෙම ඇක්ටිව් නෑ වැඩි. එතකොට මෙතන මම මේ හදපු ගිග්ස් දෙකක් තියෙන්නේ මගේ. එතකොට මේ ගිග් එක තමයි මේක ඇත්තටම ඕනම කෙනෙක්ට කරන්න පුළුවන්. මේකෙදි කරන්නේ මේ වගේ මේ ඩෑෂ්බෝඩ් එකක් හදන එක. එතකොට මේ තියෙන්නේ තව එකක් ඇත්තටම මේක නම් හදලා තියෙන්නේ Tableau කියලා software එකකින්. හැබැයි මේක අපිට හදන්න පුළුවන් Google Sheets වලින් හදන්න පුළුවන්. Excel වලින් හදන්නත් පුළුවන්. ඉතින් එතකොට ඔයාට එක්ක එක ගිග් එකම දාන්න පුළුවන් Google Sheets වලින් හරි Excel වලින් හරි හදන්න පුළුවන් කියලා නැත්නම් Google Sheets වලින් හදන්න පුළුවන් කියලා. එතකොට කස්ටමර් කරන්නේ ඔයාට ඇවිල්ලා මේ data එයාගේ data set එක දීලා එයා කරගන්න ඕන වැඩේ ගැන කියනවා. එතකොට ඔයාට පුළුවන් නම් මේ වැඩේ ඇත්තටම එහෙම ඔයාට කරන්න පුළුවන් ඒක. මොකද ගොඩාක් තියෙනවා අපිට ඇත්තටම ChatGPT use කරගන්න පුළුවන් මේ වැඩේට. ඉතින් ඉස්සෙල්ලාම ඔයා මේ වගේ එකක් දෙයක් කරලා බලන්න. එතකොට අපි එහෙරුවට කරන්න පුළුවන්ද එහෙම කියලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයා දැන් මේ විදිහට ගිග් එක හදනකොට ඉස්සරහට ඒ ටික දාන්නත් පුළුවන්. ඉතින් දැන් මේ ගිග් එකක් කිව්වහම මේ ගිග් එකේ විස්තරය ඔයා දාන්න ඕනේ. about කියලා තියෙනවා. එතකොට මේකේ විස්තර ඔයා දාන්න ඕනේ. ඉතින් ඒක අපිට මේ ChatGPT වලින්ම ලියා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ තමයි දැන් මම කියවනේ මේ Google Sheets දැන් ඩෑෂ්බෝඩ් එකක් හදන එක ගැන මේක විතරක් නෙමෙයි. ඔය ආස තව ගොඩාක් දේවල් ඇති. මේ 5 එකට ගිහින් ඔයා බලන්න අනිත් sellers-ලා කොහොමද මේක කරන්නේ කියලා බලන්න පුළුවන් වගේ අනිත් ඒවට. ඔයා දේවල් graphic design ඒවට කැමති නම්. ඊට පස්සේ මේ gig එක හදාගන්න ඇත්තටම ඔයාලට මේකට ChatGPT යොදා ගන්න පුළුවන්. ඒකට ඔයාලට ලියන්න පුළුවන්. අහන්න පුළුවන් ChatGPT write gig for creating a dashboard in Excel or Google Sheets කියලා අහන්න පුළුවන්. එතකොට දැන් මෙන්න මෙයා මෙතන දෙනවා gig එකක් මේ description එක service offer කරන services ඒ වගේ දේවල්. ඇත්තට මේක තවදුරටත් customize කරලා ඔයාලට අහන්න පුළුවන්. write a gig for creating a dashboard මෙන්න මේ වගේ experiences ඔයාලට තියෙනවා කියලා දාපුවහම මෙයා ඒවත් එකතු කරලා ඔයාලට description මේ වගේ gig එකක් හදලා දෙයි. හැබැයි හොඳට මතක තියාගන්න ඔයා මේකම දාන්න එපා. මොකද දැන් මේ වගේ මෙයා අනිත් අයටත් ලියලා දීලා තියෙනවනේ. ඒකට ගොඩක් මේකම වගේ ටිකක් එක ළඟ format වෙන්න පුළුවන්. ඒකට ඔයාට හරියන විදිහට මේක format කරලා දැන් මෙයා අනිත් එක perfect එකක් ලියන්නේ. ඉතින් අපි තමයි දන්නේ අපිට තියෙන හැකියාව. ඒ අනුව ඔයාට තියෙන්නේ මේක වෙනස් කරලා මේ gig එකක් හදලා දාගන්න එක. ඊට පස්සේ හිතන්නකෝ ඔයා මේ Google dashboard එක හදන්න දන්නේ නැහැ කියලා. ඉතින් මේක හරිම ලේසි. මම අනිවාර්යයෙන්ම කියන්නේ මේක ඕනම කෙනෙක්ට කරන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයා A level ඉවරලා ගෙදර ඉන්න කෙනෙක් නම්
ගෙදර ඉන්න ඒ කියන්නේ කැම්පස් යන්න තව දවස් තියෙන හරි එහෙම නැත්නම් ජොබ් වලට දානවා නම් හරි ඒ කියන්නේ එක මොහොතකවත් නිකන් ඉන්න එපා. අනිත් එක මේ ටීවී වල යන වැඩක් නැති කතා බලන වෙලාවේ මේ වගේ දෙයක් කරලා $5ක් කියලා දැම්මත් කමක් නැහෙනේ. $5ක් කියන්නේ 1500ක් විතර ඔයාලට හම්බ වෙනවා. ඒතරින් දවසකට එකක් කරගන්න පුළුවන් වුණත් ඒක ලොකු දෙයක්. ඉතින් $5ක් කියලා දාන්න ඕනේ නැහැ ඇත්තටම. මොකද මේක දැන් මේ දවස්වල මම හිතන්නේ ලොකු ගණන් වලට යනවා. මේ ඉතින් ඔයා ඒ ගණනුත් පොඩ්ඩක් බලලා ඔයා මුලින්ම පටන් ගන්න කෙනෙක් ඉන්නේ. ඉතින් අඩු ගානකට පටන් ගන්න එක හොඳයි. මොකද ඔයාලට කස්ටමර්ස්ලා හදාගෙන රිවිව්ස් හදාගන්න එපා ඔයාට. ඒක නිසා. ඉතින් මෙතන ඔයා දන්නේ නැත්නම් ඔයාට මෙතන ගහන්න පුළුවන් how to create a dashboard in Google Sheets. එතකොට මෙයා step by step කියනවා ඇත්තටම. ඒතකොට දැන් මෙතන ඇත්තටම ඔයා මුලින්ම data set එකක් select කරගන්න. දැන් මෙයාගෙන් අහන්න පුළුවන්. මේ හැම දෙයක්ම ඇත්තටම මේ ChatGPT එකෙන් අහන්න පුළුවන් ඔයාට. මේ define your goals and metrics කිව්වම දැන් මම මේකට ගිහින් පෙන්නුවොත් එහෙම දැන් මට මෙතන හදන්න ඕනේ මෙන්න මේ cool marts කියන store එකට අවශ්‍ය කරන මේ dashboard එක තමයි හදන්න. ඒතකොට මගේ metrics වෙන්නේ මේ total sales, profit, quantities තමයි මගේ metrics වෙන්නේ. ඊට පස්සේ මේවා තමයි මගේ chart type, line chart එකක් තියෙනවා, bar chart එකක් තියෙනවා, histogram එකක් තියෙනවා, map එකක් තියෙනවා. ඉතින් අන්න ඒ වගේ ඔයා ඒක define කරගන්න ඕනේ. ඔයාගේ gig එක හදන්නේ කොහොමද කියලා. මේකට මේ සඳහා අවශ්‍ය මේ සේරම මේ ඕන කරන දේවල් මේ ChatGPT එකෙන්ම අහන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට කියන්න පුළුවන් මේ define your goals and metrics. ඒකම ඔයා මෙයාගෙනුත් අහන්න. එතකොට මෙයා අදහස් ටිකක් දෙනවා. Ideas for goals and metrics. එහෙම කියලා ගහපුවාම අන්න දැක්කන. එතකොට sales dashboard එක නම් මෙහෙමයි. financial නම් මෙහෙමයි. marketing නම් මෙහෙමයි. ඔය විදිහට මේ හැම එකක්ම ඇත්තටම මෙයාගෙන්ම කරගන්න පුළුවන්. දැන් මෙතනදි වෙන්නේ ඔයානේ දැන් මේ ටික දැනගෙන ඔයානේ හදන්නේ. ඒ නිසා එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. මේවා කොපි කරනවා, හොර වැඩක් කරනවා එහෙම නෙමෙයි. ඔයාගේ මහන්සියෙන් තමයි කරන්නේ. අනිත් එක ඔයා ඉගෙනගෙන තමයි කරන්නේ. ඉගෙනගෙන දෙයක් කරාත් ඒක කවදාවත් අපත යන්නේ නැහැ. දැන් සමහරක්ම තියෙන්න පුළුවන් ඔයා ඔය මොනවද ලින්ක්ස් ක්ලික් කරලා සල්ලි හම්බ වෙනවා ඇවිද්දාම සල්ලි හම්බ වෙනවා එහෙම. හැබැයි ඉතින් ඒක ලින්ක් එක ක්ලික් කරලා ඒ ගන්නත් කාලයක් යනවා. ඒතර වගේ කාලය අපරාධ. හැබැයි මේ වගේ දෙයක් ඉගෙනගෙන ඔයා කරන්න ගියොත් ඔයාට යම් දැනුමකුත් තියෙනවා මේ සම්බන්ධයෙන්. අනිත් එක මේක නිකන් පාර්ට් ටයිම්. ඔයාට පුළුවන් වෙලාවට විතරයි. ඇත්තටම දැන් මේ දවස්වල මට මේ දැන් මාස කීපයක ඉඳලා මට කරන්න බැරුණා. ඒතකොට මම මගේ එක ඔෆ් කරලා තිබ්බා. හිතන්නකෝ ඔයාලට ගොඩක් සල්ලි තියෙන කෙනෙක් නම් ඇත්තටම ඔයාලට මේකෙන් හම්බෙන සල්ලි වලින් මොනවා හරි මේ නැති බැරි ළමෙක්ට පොත් ටිකක් හරි අරන් දෙන්න පුළුවන්. ඉතින් මේ අන්න දැන් සල්ලි සාමාන්‍ය පවුලක කෙනෙක් නම් අම්මට තාත්තට බරක් නොවෙන්නේ මේ ඔයාට මේ වැඩේ කරගෙන සල්ලි ටිකක් හොයාගන්න පුළුවන්. ඉතින් ඔයගේ ගොඩක් දේවල් ඇත්තටම කරන්න පුළුවන්. මේ මම හිතන්නේ මෙතනින් වීඩියෝ එක නතර කරන්නම්. මොකද නැත්තම් මේක ගොඩක් දිගට යනවා. ඉතින් ඔයාලට තව මොනවා හරි වැඩිපුර දැනගන්න දේවල් තියෙනවනම් ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න. එතකොට මට පුළුවන් වුණාම මම ඔයාලට රිප්ලයි එකක් දෙන්න. එහෙනම් හැමෝම මේකෙන් හොඳ විදිහට ප්‍රයෝජන ගන්න මේකෙන්. එතකොට ඔයගොල්ලන්ගේ ජීවිතය සාර්ථක කරගන්න පුළුවන් වෙනවා.